අපේ රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් ඉස්සෝ කරියක්. අද මම මේ ඉස්සෝ කරියක මුරුංග කොළ එකතු කරලා හදන්න යන්නේ. ඉස්සෝ කියන්නේ ටිකක් විතර උස්නේ අධික කෑමක්. ඒ නිසා අපි මුරුංග කොළ එකතු කරලා මේ ඉස්සෝ කරිය හදාගමු. මම ඉස්සෝ ග්‍රෑම් 500ක් මේ වගේ හොඳට ඕදලා සුද්ධ කරලා අරගෙන තියෙනවා. ඉස්සෝ එක සුද්ධ කරනකොට මේකේ පොත්ත ඉවත් කරන්න එපා. පොත්ත ඉවත් කරොත් අපිට ඉස්සෝ කරිය එකේ රස නැති වෙන නිසා පොත්ත විතරක් තියලා අනිත් ටික සුද්ධ කරලා ගන්නවා. ලොකු ලුණු ගෙඩියක් මේ වගේ පෙති කපලා අරගෙන තියෙනවා. මුරුංග කොළ කෝප්පයක් මේ වගේ හොඳට සුද්ධ කරලා සෝදලා අරගෙන තියෙනවා. මේ එකම උකු පොල් කිරි කෝප්ප එකමාරක් අරගෙන තියෙනවා. හොඳ උකු පොල් කිරි ගන්න ඕනේ. එතකොට තමයි මේ ඉස්සෝ කරිය එක රස. තේ ඇඳක් 3 පාකුඩු, තේ ඇඳි භාගයක් කාකුඩු, පොල් තෙල් මේ සැඳි 3යි, මිරිස් කුඩු තේ ඇඳි 2යි, ගම් මිරිස් කුඩු තේ ඇඳි භාගයයි, සුදු ලුණු, කරපිංචා, උළුවල්, කුරුඳු කැබැල්ලක් ඒ සමගම අබසු අල්පයක් අරගෙන තියෙනවා. මුලින්ම මම මේ ඉස්සෝ එක මිශ්‍ර කරලා තියාගන්න යන්නේ. ඒකට මම අවශ්‍ය ප්‍රමාණයට ලුණුයි, තුනපා කාකුඩු, ගම් මිරිස් සහ මිරිස් කුඩු ටික එකතු කරගන්නවා. මේක දැන් අපි හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මේකට අපි තක්කාලි ගෙඩියක් කපලා එකතු කරගන්න ඕනේ. මේ වගේ තක්කාලි ගෙඩියක් හොඳට පෙති කපලා එකතු කරගන්න. දැන් මම මේක හොඳට මිශ්‍ර කරලා පැය භාගයක් විතර තියෙනවා. ඊට පස්සේ අපි ඉස්සෝ කරිය එක හදන්න පටන් ගමු. දැන් මම මුලින්ම පොල් තෙල් ටික රත් කරගන්නවා. පොල් තෙල් ටික රත් වුණාට පස්සේ උළුවල් සහ අබ ටික එකතු කරගන්නවා. ඒකටම මම තියාගත්ත කුරුඳු, සුදු ලුණු සහ කරපිංචා ටිකත් එකතු කරගන්නවා. මේ ටික චුට්ටක් විතර තෙලෙන් බැදෙන්න ඕනේ. චුට්ටක් විතර තෙලෙන් බැදුනට පස්සේ අපි කපලා තියාගත්ත ලුණු ටික එකතු කරගමු. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක තාම subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔබට මගේ වීඩියෝ මිස් කරන්නේ නැතුව බලන්න පුළුවන්. දැන් මම මේ අවස්ථාවේ චුට්ටක් විතර ලුණු එකතු කරගන්නවා. එතකොට ඉක්මනට අපේ ලුණු ටික අපිට බැද ගන්න පුළුවන්. ඔබ කැමති නම් අවුම මිරිස් කරල් දෙකක් විතර එකතු කරගන්න පුළුවන්. රම්ප කෑල්ලක්, සේර කෑල්ලක් තියෙනවා නම් එකතු කරගන්න පුළුවන්. දැන් මම මේ අවස්ථාවේ මිරිස් කුඩු තේ ඇඳි භාගයක් විතර එකතු කරගන්නවා. මේ වගේ අපි තෙලට මිරිස් කුඩු එක එකතු කරාම අපේ හොද්ද ගොඩක් ලස්සන පාටක් එනවා. දැන් මම මිශ්‍ර කරලා තියාගත්ත ඉස්සෝ ටික ලුණු තෙම්පරාදුවට එකතු කරගන්නවා. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. වතුර එකතු කරන්න අරකයි. ඉස්සෝ එකෙන් වතුර උනන නිසා වතුර එකතු කරගන්න එපා. මේ අවස්ථාවේ චුට්ටක් ගින්දර වැඩියෙන් තියලා ඉස්සෝ එක මේ තෙලින් බැද ගන්න ඕනේ. ගින්දර ගොඩාක් අඩු කරලා තිබ්බොත් ගොඩාක් වතුර උනනවා. එතකොට මේ ඉස්සෝ එක චුට්ටක් බැදෙන ගතියක් නැති වෙයි. ඒ නිසා ගින්දර චුට්ටක් වැඩි කරලා තියලා මේ ඉස්සෝ එක චුට්ටක් මේ තෙලින් බැදගමු. මේ විදිහට ඉස්සෝ කිරට ඇදුවම හරිම රසයි. ඉස්සෝ හොද්ද ගොඩක් රසයි. සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට කිරි හොද්ද වගේ හදනකොට ඔක්කොම එකට දාලා හදනවා. ඒ වුණාට මේ ක්‍රමයට ඇදුවම ඉස්සෝ කරිය ගොඩක් රසයි. දැන් මම මේ අවස්ථාවේ ඉස්සෝ ටික හොඳටම බැදිලා තියෙන තෙලේ මම මේ අවස්ථාවේ පොල් කිරි ටික එකතු කරගන්නවා. පොල් කිරි ටික එකතු කරලා මේ වගේ හොඳට මිශ්‍ර කරලා මම මේක චුට්ටක් උතුරන්න තියෙනවා. මම මේ වගේම ඉස්සෝ වලින් තවත් ගොඩක් රෙසිපීස් හදලා තියෙනවා. ඉස්සෝ වඩේ, ඉස්සෝ තෙල් දාලා, ඉස්සෝ ඩ්‍රයි ෆ්‍රයි කරලා තියෙනවා. ඒ වගේම තව ඉස්සෝ මසාලා හදලා තියෙනවා. ඔබට පුළුවන් මගේ channel එකට ගියොත් ඒ වීඩියෝත් බලා ගන්න. දැන් ඉස්සෝ එක හොඳට උතුරලා තියෙන්නේ. මම මේ අවස්ථාවේ මුරුංග කොළ ටික එකතු කරනවා. මුරුංග කොළ ටික අපි අන්තිම අවස්ථාවේ එකතු කරන්නේ. නැතිනම් මුරුංග කොළ ටික ඕනවට වැඩිය තැම්බෙන නිසා මේක එකතු කරලා අපි විනාඩි 3ක් විතර මද ගින්නේ තියමු. ඊට පස්සේ අපේ ඉස්සෝ කරිය ලෑස්ති.
මේ වගේ අපි ඉස්සෝ උයනකොට මුරුංග කොළ එකතු කරාම ඉස්සෝ චුට්ටක් සැරගතියක් කියලා කියනවා. එතකොට මේ සැරගතිය චුට්ටක් අඩු වෙනවා. මේ වගේ අපි මුරුංග කොළ එකතු කරලා ඇදුවම දැන් මේක විනාඩි 3ක් මධ්‍ය රස්නේ තිබ්බම අපේ ඉස්සෝ කරිය ලෑස්ති. දැන් බලන්න අපේ රසවත් ඉස්සෝ කරිය එක ලෑස්ති. ඔබටත් පුළුවන් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකෙන් හමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.